Welcome back to another gameplay video. ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ back room. හරි. හරි ඉතින්. අද ගෙනල්ලා තියෙන්නේ back room. ඔන්න ඉතින් කොහොම හරි චුට්ටක් ඉන්න දැන් මං කියන්නේ. ඉතින් බැක් රූම් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඔන්න මම මේක ලෙවල් කිහිපයක් ප්ලේ කරලා බැලුවා. සුපිරි ගේම් එකක්. මේක මේ අපිට ෆ්‍රෙන්ඩ්ලත් එක්ක ගහන්න පුළුවන් ඕනේ විදිහට ගහන්න පුළුවන්. ඔන්න අපි යන් ඉතින්. අපි ඉස්සරහ පළවෙනි ලෙවල් එකෙන් ගමුනේ. ලෙවල් ගොඩක් තියෙනවා මේකේ තියෙනවා ලෙවල් එහෙම කැපි. ගොඩක් තියෙනවා ඉතින්. The end කියලා එකකුත් තියෙනවා. මං කියාකු ඉන්නවා. මොඩයක් ඉන්නවා ඉන්නවා මං කියලා. හරි ඉතින් ටක් ගාලා අපි යන් බැක් රූම් වලට. මං තමයි ඉතින් පෙන්නන්නේ මං ස්කිප් කර කර තමයි යවන්නේ. ඔන්න පොඩි එකෙක් කන්න මට. ඒ අන්න පොඩි එක අන්න. අට්ටෝ සිරා. අම්මෝ සෙන්සිටිව් ටිකක් හදාගමු. හරි. මේ එතකොට අපි බැඳලා දින්නේ. ඊ අපි බැඳලා දින්නේ අනේ. හරිද? සෙන්සිටිව් ටිකක් වැඩි වගේ. අනේ බබා අඬනවා. ඒක තමයි. බබා අඬනවා මොකට ඒ බබේ මොනවාද? Maybe I should get him some food in the kitchen. තෝ කට වහගනින් මම කිරි බෝතලේ අරන් එන්නම්. ගල් මූසලය. ඊ ඊ ඔයක ඉන්නේ ඊ මං හිතුවේ ෆ්‍රිජ් එකේවත් කිරි බෝතලේ ඇති. එතකොට කිරි බෝතලේ ෆ්‍රිජ් එක අරිච්චි කිරි බෝතලේ ගන්න මේ එකපාරටම දොරක් නැති වෙයි කියලා. යකෝ නෑ. ඊ මම වැටුණා. ඔය දැන් බබා බබා කොහෙද දන්නේ නෑ. මම වැටුණා මෙතෙන්ට. ඊ යකෝ ඉන්නවා දන්නේ නෑ මේකේ. මේක ඇතුලේ ඉන්නවද දන්නේ නෑ බබා. ඒක තමයි. අපි මේක කඩලා බය කරනවා නේ මෝර. මේක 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 කඩාගෙන බලමුද නෝඩි කියලා. ඇයි ඈ ඒක කඩාගෙන බලමුද ඉන්නවද කියලා. ප්ලීස් ගන්න. ඊ මං බැලුවේ යකඩ කියලා. ආ ඊ ආ ලිෆ්ට් එක. ඊ යකෙක් හිටියේ නෑ. ඒ වුණාට ගයිස් මං කලින් ප්ලේ කරද්දී යකෙක් හිටියා. නිකන් බල්ලෙක් වගේ එකේ තමයි හිටියේ. එහෙම බල්ලෙක් වගේ. හරි මං හිතන්නේ පළවෙනි ලෙවල් එක කම්ප්ලීට්. හරි අපි දෙවෙනි ලෙවල් එකක් එහෙනම් ගමු. ඊ ඊසි ගේම්. හරි හරි ඉතින් මං ඒ කියන්නේ නේ. හරි ඉතින් ඊසි ගේම් එකක් මේක. මේ භයානක දේවලුත් තියෙනවා ගොඩක්. මරන්න ඈ ඔඩ පේන්නේ මට. ආ මට මනුස්ස මේ මූ මොනවද කියනවා අහන් ඉන්න එපා. එපා වෙනවා. හරි ඉතින් ඔයා මගේ ගේම් ප්ලේ එක බලලා ඉතින් ඔයාලා ඉගෙන ගන්න කරන්න ඕනේ. මෙන්න මෙහෙමයි ගයිස්. මේකේ තියෙනවා කරාම ටිකක් වහන්න. ඊ නාන්න තමා තියෙන්නේ ඉතින්. නෑ මේකේ ඇත්තටම කරාම ටිකක් වහන්න තියෙනවා. හරිද? මෙන්න මෙහෙම පෙන්න තියෙන. අන්න ඒ තැන් වලට යන්න. ඉතින් ගයිස් මෙන්න මෙතන තිබ්බා. චූ කරකැවෙනවා. හරි ඉතින් ගයිස් මේ සුන්දර වින්දර බලන්නත් එක්ක අපි ආව මෙතෙන්ට. ඔව් කොහොමද ගයිස් තැන? අපි බලමු. මේ මෙතන ටැප් එකක් තියෙනවා. ඔව්. අම්මා. අයියෝ අයියෝ අයියෝ. අනේ අයියා වතුරට බහිමුකෝ. පස්සේ බහිමු දැන් බැසනේ. දැන් ගයිස් මෙන්න මෙහෙම පෙන්න තියෙන තැන් වලට කොහොම හරි යන්න. හතර සැරයක් මොකද්ද කියලා. අම්මට වට හතරක් අරගෙන ඕන හතරක් තියෙනවද මොකද? කරාම හතරක්. එපා චුට්ටක් ඉන්න. මගේ මම මේකට නෑ නෑ මේකට නගින්න. මොකක්ද නේ? ඒ ඉස්ස. ඈ අම්මට නෑ කොහෙද මෙහෙත් ඔව්. මෙහෙත් පෙන්න තියෙනවා නේද? අයියා මේකට නගින් බහිමුකෝ. එතෙන්ට බහින්න තැනක් නෑ. මේකට බෑ. වැටෙන්නේ නෑ මේ වැටෙන්නේ නෑ. ඔව්. හරි මං ටක් ගාලා යන්න. මේකට බෑලා යන්න ටක් ගාලා යන්න ටක් ගාලා යන්න. ඉතින් මේකේ ගයිස් පඩි පෙළ නගින්න ඕනේ. මං උඩට ගිහිල්ලා ගන්න පහළට එද්දි පෙන්නන්න. ඔව් හරි ගයිස් ඉතින් ඔන්න උඩට ආවා අපි. හරිද? ඔන්න මෙතන කරන්නේ තිබ්බා. අපි පහළට යන හැටි පෙන්නනවා කිව්වනේ. ඔන්න පෙන්නන්න තමයි යන්නේ. ඔන්න ගයිස් මෙහෙම බිම් බලාගෙන අර වේගෙන් යන බටන් එක ඔන්න ඔය එක මේ පෙරණ එක. ඊට පස්සේ ටක් ගාලා මෙහෙම බිම් බලාගෙන හරව හරව දුවන්න. පහළ බහිද්දි දකුණු පැත්තට අදින්න මේ එතකොට උඩ නගිද්දි වම් පැත්තට අදින්න. අන්න එහෙම තමයි මං නම් කරන්නේ. නැත්තම් මේ පේනවනේ අම්මෝ පනින්න බැයි. පැන්න පැන්න. හරි හරි එතන ඉවරයි. මේ මොනවද? අඩෝ මොනවද තියෙන අනේ මට හිට යන්න. එහෙම මොකුත් නෑ ගයිස් ඇත්තම කිව්වොත්. මොකද මේක ටෝච් එකක් දෙනව නේද ගයිස්? වැඩක් නෑ. ටෝච් එකෙන් පෙන් චුට්ටක් ඔය කළුවර තැන් බලන්න. නැත්නම් ටෝච් එක වැඩක්ම නෑ. මම මේ වෙනකන් ටෝච් එක පාවිච්චි කරලා නෑ. ෂූ. ඔව් ඒකට මේ බෑ බෑ බෑග් එකක් තියෙනවා. බෑග් එකේ මුකුත් ගන්න නෑ නේ ගයිස්. ඔව්. එහෙම ගන්න දෙයක් නෑ. බෑ, බෑ. ගොඩක් වෙලාවට ගන්න තියෙන්නේ මේ අර අර ස්ටෝර් එකේ තියෙනවනේ. ඈ? ආ මං හරි හරි. ඒ අඩේ මං මේ ගේම් එක දැන් මේ ලෙවල් එක මං ගහලා තියෙනවා. දැන් මේ මීටර් උනේ කරාම වහදි මේකේ වතුර අඩු වෙනවා ගයිස්. හරි හරි හරි. අර පහළ බහින්න දන්නේ නැති මොකටද? ගයිස් කලින් නම් මේකේ මේ මට කලින් හිතුනේ නිකන් අපිව මෙහෙ අතරමං කරනවා. ඒ අතරමං කරන්නේ මේ වතුර හිමීට බහිනවා කියලා. නිකම්ම. ආ ගයිස් හරි හරි හරි. දැන් නේ තේරෙන්නේ. දැන් සාමාන්‍ය බැහැලා ඇති. ගයිස් මං කලින් ගහද්දි නම් මෙන්න මේ මෙතන ඉඳන් ඒ කියන්නේ මේ බිත්තිය ඉඳන් මේ බිත්තියට කළු ඡායාවක් ගියා ගයිස්. සිරා ගියා. හරි ගයිස් මෙතන තිබ්බ උන් කරාමයක් ඒකත් අරමු. අයියා අර වලේ වතුර බෑලාද කියලා බලමුකෝ. මොකද්ද වලේ? අර වලේ වතුර බෑලාද කියලා බලමු. ඒකට තමයි යන්නේ දැන්. සමහර විට ගයිස් ලිෆ්ට් එක ඇත්තේ ඒකේ ඇතුලේ වෙන්න ඇති. ඈ? ආ මේක ආ ආන් තව වල් තියෙනවා. අඩේ කො මෙහෙටත් යන්න තියෙනවනේ. ඔව්. අම්මට ඔලු ගයිස් දන්නේ නෑ මට නම් තේරෙන්නේ අයියෝ ඔලු අර අර දොරවල් වගේ තියෙන ඒවයිනුත් යන්න පුළුවන් දන්නේ නෑනේ. අපි පහළ බහිමු. ආ. ඒ ආ ලිෆ්ට් එක තිබ්බා. නිකන් බලන්න. ගන්න පුළුවන්. අවෝ ගැඹුරු. එළ ගැඹුරුයි ගයිස්. ඔව් ගැඹුරුයි. ඒක තමයි ගැඹුරු. හරි. එකක් බලමු. අදට මම ගිහින් එන්නම්. ඊළඟට තියෙන ලෙවල් එක මන් දන්නේ නෑ හරියට. ලයිට් එකක් බැස්සා. මං කරන්ට් එක යන ගමන්. චූ අපි ඩිස්කෝ ඩීජේ ගිහින්. Disco DJ disco DJ boom boom boom. Disco DJ disco DJ boom. 188. හ්ම්. Leon. There is මොකද්ද කියලා බලන්න ලෙවල් එක. මං දන්නවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. බී..